බෞද්ධ සාහිත්‍යයේ මූලාශ්‍රවලට අනුව බුදුරජාණන් වහන්සේ ජීවමානව සිටි සමයේම මේ මහ පොළව පැලී අපාගත වූවන් 5 දෙනෙකු වෙයි. එනම් ආනන්තරීය පාප කර්ම ද්විත්වයක්ම සිදු කළ දේවදත්ත භික්ෂුවයි. දෙවැන්නා නම් දෙව්දත් කුමරුවන්ගේ යශෝදරා කුමරියගේ පිය රජු වූ සුප්පබුද්ධ රජුයි. දෙවැන්නා නම් ඉර්ධි බලලාභී භික්ෂුණීන් අතරින් අගතැන්පත් උප්පලවන්නා මහරහත් තෙරණිය දූෂණය කළා වූ නන්ද නම් පාපිෂ්ඨ තරුණයයි. සිව්වැනි තැනැත්තිය නම් කුසෙහි දරමිටක් බැඳ බුදුන්ට අවලාද නැගූ චින්චි මානවිකාවයි. 5 වැනි ලෙසට පොළව පැලී අපාගත වූයේ අමනුෂ්‍යයෙකි. ධර්ම සේනාධිපති සාරිපුත්‍ර මුනිඳුන්ගේ හිසට පහර දුන් නන්දක නම් යක්ෂයයි. මේ මහ පොළව පැලී අපාගත වුණු නන්දක නම් යක්ෂයාගේ කතා වස්තුවයි. ඒ දිනවල භාග්‍යවතුන් වහන්සේ වැඩ සිටියේ රජගහනුවර ලිහිණින්ගේ අභය භූමිය වූ වේළුවනාරාමයේය. ඒ දිනවල ධර්ම සේනාධිපති සාරිපුත්‍ර මහරහතන් වහන්සේ ධර්ම පුරෝහිත මොග්ගල්ලාන මහරහතන් වහන්සේ කපුවත කන්දකර නම් කඳුකරේ තමයි වැඩ වාසය කළේ. එදා සඳ මෝදු වීගෙන එන කාලේ සුන්දර රාත්‍රී දිනයක්. ඉතින් සාරිපුත්‍ර මහරහතන් වහන්සේ එදින පෙරවරුවේ හොඳින් කෙස් රැවුල් බා එලිමහනේ සමාධියකට සමවැදී භාවනාවෙනුයි වැඩ සිටියේ. සඳ රැසින් නිකුත් වන ආලෝක කිරණ ඇහැල මලේ පාටින් බැබලෙන සරියුත් තෙරණුවන්ගේ මුඩු කළ හිස මතට පතිත වී බබලන්නට පටන් ගත්තා. මේ මොහොතේදී එක්තරා යක්ෂයන් දෙදෙනෙක් ඔවුන්ගේ කටයුත්තකට උතුරු දිශාවේ ඉඳන් දකුණු දිශාවට අහසින් ගමන් කරමිනුයි සිටියේ. ඒ සඳ වැඩිගෙන එන රාත්‍රියේ හොඳින් කෙස් රැවුල් බා දීප්තිමත්ව බැබලෙමින් තිබුණු සාරිපුත්‍ර මහරහතන් වහන්සේගේ ශාන්ත ඉරියව්වලින් යුතු බබලන හිස දැක ඒ යකුන් දෙදෙනාගෙන් එක් යක්ෂයෙක් අනෙක් මිත්‍ර යක්ෂයාට මේ විදිහටයි කියා සිටියේ. එම්බල යක්ෂය දුටු හිතර ශ්‍රමණයාව. ඒ බබලන මුරු හිස දුටු සැනින් ඒ ශ්‍රමණයාගේ හිසට වැරෙන් පහරක් දෙන්නට සිතක් ඇති වූවා මාහට. මිත්‍ර යක්ෂය කිසිසේත් එසේ නොකරව. ඒ ශ්‍රමණයන් වහන්සේ හට පහර නොදෙව. ඒ ශ්‍රමණයන් වහන්සේ වනාහි උත්තම ගුණ ඇත්තකි, මහත් වෘද්ධි ඇත්තකි, මහානුභාව ඇත්තකි. එම්බල තාගේ කටයුත්ත බලාගෙන සිටව. ඒ ශ්‍රමණයාගේ හිස දර්ශනය වන වාරයක් පාසා පහර දෙන්නටමයි මගේ නම් හිත. යක්ෂය ඔය පවිතු චේතනාව අත්හැර දමව. ඒ ශ්‍රමණයන් වහන්සේ හට ප්‍රහාරයක් නම් නොකරව. පැමිණව. ශීඝ්‍රයෙන් අප මේ ඉසව්වෙන් ඉවතට නික්මයමු. මේ නුඹට බෑ මාව වළක්වන්න. එම්බා යක්ෂය දෙවන වරටද පවසමි. ඔය පවිතු චේතනාව අත්හැර දමව. තා නැසීයන්ටයි ඔය හදන්නේ. වෙනසීයන්ටයි ඔය කල්යල් ගණන්නේ. ඔය පාපිෂ්ඨ ක්‍රියාව නම් නොකරව. යක්ෂය දැනගනුව. ඒ ශ්‍රමණයාගේ හිසට පහරක් එල්ලකට මිසක මා මේ ඉසව්වෙන් නික්ම නොයමි. එසේනම් බලාගනුව. මා දැන් කවරක්ද කරුණේ කියා. මා දැවෙනවෝ බේරාගනුමා මිත්‍ර යක්ෂය බේරාගනුමා දැවෙනවෝ මා දැවෙනවෝ. අනෙක්
යක්ෂයාගේ බසට සවන් නොදුන් මේ දුෂ්ට යක්ෂයා සාරිපුත්‍රයන් වහන්සේගේ හිසට වැරෙන් පහරක් එල්ල කරා. මේ යක්ෂයාගේ ප්‍රහාරය පසෙකින් සක්මන් කරමින් සිටි මොග්ගල්ලාන මහරහතන් වහන්සේ මිනිස් ඇස ඉක්මවා ගිය දිබ්බ චක්කු ඥානයෙන් දැක වදාලා. ආයුෂ්මත් සාරිපුත්තේනි, කිම ඔබ වහන්සේට දැරිය හැකිද, යැපිය හැකිද? කිසියම් හෝ වේදනාවක්, දුක් පීඩාවක් හටගත්තේද? ඇවැත් මොග්ගල්ලානේනි, මාහට දැරිය හැකි, යැපිය හැකි. නමුදු මා හිසෙහි යම්තාක් අල්ප වූ රිදුමක් හටගෙන ඇති බවට හැඟෙයි. ඇවැත් සාරිපුත්තේනි, ඔබ වහන්සේ කෙතරම් නම් 이르දිමත්ද, කෙතරම් මහානුභාව සම්පන්න ඇත්තේද? ඔබ වහන්සේට දැරිය හැකිද, යැපිය හැකිද? කිසියම් හෝ වේදනාවක්, දුක් පීඩාවක් හටගත්තේද? කිසියම් හෝ ප්‍රිය ආයුෂ්මත් මොග්ගල්ලානේනි, එසේ වී නමුදු මාහට සෑහිය හැක්කේය, දැරිය හැක්කේය. පෙර පැවසූ පරිද්දෙන්ම අල්ප වූ රිදුමක් නම් හිසෙහි හටගෙන ඇත්තේය. ඇවැත් සාරිපුත්තේනි, ඔබ වහන්සේ කෙතරම් නම් 이르දිමත්ද, කෙතරම් මහානුභාව සම්පන්න ඇත්තේද? සැබවින්ම ආශ්චර්යය පැත්නි, අද්භූතයි. මීට මොහොතකට මත්තෙන් මෙහි සිදු අපූර්ව සිදුවීම මාමාගේ ඉරදිවිද ඥානයෙන් දැකගන්නට සමර්ථ වූවා. එක්තරා පවිටු යක්ෂයෙක් ඔබ වහන්සේගේ හිසට වැරෙන් පහරක් එල්ල කළා. ඒ පහර කෙතරම් ප්‍රබලද කිවහොත්, සත්‍රියන් හෝ සත්‍රියන් හමාරක් පමණ වූ සද්ධන්ත හස්තිරාජයෙකු නමුදු බිම වැටි නැසී යන්නේය. තවත් අයුරකින් පැවසුවහොත් ඇවැත්නි, මහත් වූ සුවිශාල පර්වතයක් නමුදු කැබලිවලට පැලී විසිවිය හැකි තරම් ප්‍රබල වූ ප්‍රහාරයකුයි ඒ පවිටු යක්ෂයා එල්ල කළේ. ප්‍රිය ආයුෂ්මතුනි, අප නම් දැන් මෙහි යක්ෂයෙකු තබා පාංසු පිසාචයෙකුදුවත් නොදිටුවෙමු. එසේ වූ මේ තැන්හි යක්ෂයෙකු දර්ශනයට සමර්ථ වන්නට තරම් මහා මොග්ගල්ලාන තෙරුන් මහාරිදිමත්ය, මහානුභාව සම්පන්නය. සැබවින්ම එය ආශ්චර්යයි, අද්භූතය ඇවැත්නි. මේ ආශ්චර්යමත් ලොමු දැහැගැන්වෙන අග්‍ර ශ්‍රාවක මහරහතුන් දෙනමගේ මෙම කතාබහ ඒ මොහොතේම අපගේ භාග්‍යවතුන් වහන්සේ මිනිස් ශ්‍රවණය ඉක්මවා ගිය දිව්‍යමනෙන් අසා වදාලා. ඒ මොහොතේදී මේ සිදුවීම දැනගෙන භාග්‍යවතුන් වහන්සේ මොහ කමලින් මේ අසිරිමත් උදානය දේශනා කොට වදාළසේක. යම් යුගයේ සිත හොඳින් පිහිටි ගල් පර්වතයක් වගේ නිවනින් පිහිටල නම් තිබෙන්නේ. හේ අටලෝ දහමින් කම්පා වෙන්නේ නැහැ. රාගය උත්පාදනය වන කිසිදු අරමුණක කැළෙන්නේ නැහැ. කෝපය ඉපදීමට හේතු වන කිසිදු කරුණකට කෝපය හටගන්නේ නැහැ. යමෙකුගේ සිත මේසා මනාව වඩන ලද්දේ නම් ඔහු කරා දුකක් කොහෙන් පැමිණෙන්නද? ඔහු කරා කිසිදු දුකක් නොයි